අයිබෝන් ඔයගොල්ලෝ මේ එකතුලා ඉන්නේ myhub.lk එකත් එක්ක අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ කොහොමද ඔයගොල්ලෝ ලැප්ටොප් එකක් ඔයගොල්ලන්ගේ පාවිච්චියට තෝරගන්නේ කියලා. ඇත්තටම මේ ගොඩක් කට්ටිය ලැප්ටොප් එකක් ගන්න ගියාම කරන්නේ බ්‍රෑන්ඩ් නිව් ලැප්ටොප් එකක් තියෙන ගණන් අඩුම ලැප්ටොප් එකක් ගන්නවා. මම මේ කියන්නේ සාමාන්‍යයෙන් ඉස්සලාම ලැප්ටොප් එකක් ගන්න යන කට්ටිය, ඒ වගේම ඒ කියන්නේ වැඩි දැනුමක් නැති කට්ටිය. ඉතින් මෙහෙම දැක් ගන්නවා මොකද මම පෞද්ගලිකව විශ්වාස කරන දේ තමයි සහ රෙකමන්ඩ් කරන දේ තමයි සාමාන්‍යයෙන් ගණන් අඩුම ලැප්ටොප් එක. ඒ කියන්නේ සාමාන්‍යයෙන් දැන් වෙන්ද පොලේන රුපියල් 50,000 60,000 වගේ මිලකට ගන්න පුළුවන් ලැප්ටොප් එක තියෙන ඩුවල් කෝ සරණන් ලැප් එකක්. ඉතින් මේක ඇත්තටම පාවිච්චි කරන්න බැරි තරමටම ස්ලෝ මගේ දැනුම හැටියට නම් සහ මගේ එක්ස්පීරියන්ස් එක හැටියට. ඉතින් මේ වගේ දේවල් ඔයගොල්ලන් ගේම් එකක් වගේ ප්ලේ කරන්න හැම ඉන්නවා නම් ඇත්තටම හිතන්නවත් බෑ මෙහෙම IGI 1 වගේ ගේම් එකක් නම් ප්ලේ කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ එකක් ගන්න ඕන නම් ඔයාලට Pentium 4 desktop එකක් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ හින්දා සාමාන්‍යයෙන් මම රිකමෙන්ඩ් කරන විදියට සහ මම දන්න විදියට නම් ඔයගොල්ලෝ කවදා dual core වගේ ලැප්ටොප් එකක් ගන්න යන්න එපා. ඇත්තටම කිසිම තේරුමක් වෙන්නේ නැහැ. මොකද ඒක ආරම් පාවිච්චි කරනකොට තේරෙනවා ඒක පාවිච්චි ගන්න බැරි තරමටම ස්ලෝ වෙනවා. ඔයගොල්ලෝ මාකර වෛරස් කාඩ් එකක් ඉන්ස්ටෝල් කරලා මොන හරි ටිකක් ලුකු සොෆ්ට්වෙයාර් දෙක තුනක් ඉන්ස්ටෝල් කරාට පස්සේ ඒක ඔයගොල්ලන්ටම තේරෙනවා. ඉතින් කරන්න තියෙන දේ තමයි ඔයගොල්ලන්ට ගණන් අඩුම ලැප්ටොප් එකක් ගන්න ඕන නම් පුළුවන් තරම් try කරන්න i3 වගේ ලැප් එකකට යන්න. I think ඔයගොල්ලෝ තව බලන්න පුළුවන් මොකද්ද හොඳම බ්‍රෑන්ඩ් එක කියලා. ඇත්තටම හොඳම බ්‍රෑන්ඩ් එක කියලා ගන්න නැහැ. මම දන්න තරමින් නම් දැන්ට තියෙන ගොඩක්ම ලැප්ටොප්ස් අවුල්. ඇත්තටම කියනවා නම් අඩු මිලට ගන්න තියෙන ගොඩක් ලැප්ටොප්ස් අවුල්. ඉතයි ගොඩක් ඉක්මනට ඒවල බැටරි අවුල් යනවා, ඒවකම කීබෝඩ් අවුල් යනවා. සාමාන්‍යයෙන් ඔක ලැප්ටොප් එකක් ගන්නවා නම් මම රෙකමෙන්ඩ් කරන දේ තමයි එක්ස්ටර්නල් කීබෝඩ් එකක් පාවිච්චි කරන්න. ඉතින් ඔයගොල්ලෝ බලන්න පුළුවන් මෙහෙම අවුරුදු 5ක් විතර වොරන්ටි තියෙනවා, බය වෙන්න දෙයක් නැහැ. මෙහෙම ලැප්ටොප් එකක් ගන්න එක කියලා හරි වොරන්ටි තියෙනවා. ඒ වුණාට ඔයගොල්ලෝ දන්නවා ඇති සාමාන්‍යයෙන් මේ වගේ ලැප්ටොප් එකක් රිපෙයාර් කරන්න යවුවට පස්සේ සති 2 3 මාසෙ ගන්න වෙලාවල් තියෙනවා මේවා රිපෙයාර් වෙලා එන්න. ඉතින් ඒ කාලයතුළද ඔයගොල්ලන්ට පාවිච්චි ගන්න වෙන්නේ. හොඳම දේ තමයි ඉතින් පුළුවන් තරම් එහෙම අවුලක් නොවෙන්න ඔයගොල්ලෝ පාවිච්චි කරන එක. අතරම මේ මවුස් එක ගන්න අනිවාර්ය නැහැ. ඔකන මවුස් එක පුරුදු නැත්නම් මවුස් එක ගතර කමන්නේ නැහැ. එනවාට සාමාන්‍යයෙන් ටච් පෑඩ් එක එහෙම ගොඩක් අවුල් වෙන දෙයක් නෙමෙයි. අනික තමයි සමහර අය විශ්වාස කරන එකක් තමයි මේ ඔයගොල්ලෝ චාර්ජ් එකකට ගහලා පාවිච්චි කරාම බැටරි එක අතරම මේ චාර්ජ් වෙන එක කාලේ අඩු වෙනවා කියලා. ඒ කියන්නේ ගොඩක් ඉක්මනට බැටරි එක අවුල් වෙනවා කියලා කරන්ට් එකට ප්ලග් කරලා පාවිච්චි කරොත් අතරම හැම එකක් නැහැ. පුළුවන් තරම් ඔයගොල්ලෝ ලැප් එකක් පාවිච්චි කරනවා නම් ප්ලග් කරලාම පාවිච්චි ගන්න. ඉතින් මේ ලැප්ටොප් එක තෝරගන්න ගැන කතා කරද්දී ඉතින් සමහර අය මෙහෙමයි. ඒ සමහර අය ඔෆිස් වගේ දෙයක් කරන්න විතරක් i5 එකක් i7 එකක් ගන්නවා. ඉතින් එහෙම තේරෙමුකුත් නැහැ. එහෙම නැත්නම් සමහර අය ගේමින් වලට ලැප් එකක් ගන්නවා. හැබැයි ගන්නේ ඔන්බෝඩ් VGA එකක් තියෙන එකක්. ඉතින් මොකද මේ වගේ වට ඔන්බෝඩ් VGA තියෙන ඒවට අතරම දැන් සාමාන්‍ය මිලකට නම් උගන්ට VGA එකක් ආයේ ප්ලග් කරගන්න වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඒක ඉන්ස්ටෝල් කරගන්න බෑ ඩෙස්ක්ටොප් එකක් වගේ. මොකද ඒකෙන් හින්දා ඔයගොල්ලෝ ගේමින් වලට ලැප් එකක් ගන්නවා නම් ඒක පළවෙනි පාරෙන්ම හොඳ ග්‍රැෆික් කාඩ් එකක් තියෙන ග්‍රැෆික් කාඩ් එක තියෙනවා නම් එතන පොඩි ස්ටික් එකක් අතරම ඒක ගහල් තියෙනවා. මොකද තියෙන කාඩ් එකල NVIDIA නම් NVIDIA 840M මාකර මොබයිල් ග්‍රැෆික් ප්‍රොසෙසර් එකක් තමයි තියෙන්නේ. ඉතින් අතරම මේවා ඩෙස්ක්ටොප් වල තියෙන ග්‍රැෆික් කාඩ් එකත් අරන් නම් කවදාවත් පවර්ෆුල් නෑ. ඉතින් ඔයගොල්ලෝ ඉතින් මේ වගේ සාමාන්‍යයෙන් අඩු මිලට ලැප්ටොප් එකක් ගන්නවා නම් i3 වගේ එකක් ඔක අඩුම ගන්න සාමාන්‍ය රුපියල් 60,000 65,000 වගේ මිලකට ඔය ගන්න පුළුවන් i3 එකක්. ඉතින් සාමාන්‍ය හොඳ වේගයක් බලාපොරොත්තු වෙනවා නම් ඔයගොල්ලෝ ප්‍රෝග්‍රෑමින් එහෙම නැත්නම් ග්‍රැෆික් ඩිසයිනින් වගේ කරනවා නම් සාමාන්‍යයෙන් i5 වගේ ලැප්ටොප් එකකට යන් try එකක් දෙන්න. RAM එක සාමාන්‍යයෙන් 8GB වගේ තියෙන. ඉතින් එහෙම නැත්නම් දැන් gaming ලැප්ටොප් series එකක් ඇවිල්ලා තියෙනවා. මම දැක්ක බාන්ස් එක තියෙනවා. මං පෞද්ගලික විශ්වාස කරන්නේ දේ තමයි ගේමින් වලට නම් ලැප්ටොප් පාවිච්චි කරනක තීරමක් නැති වැඩක්. ඕගොල්ලන්ට ග්‍රැෆික් කාඩ් එකක් අප්ඩේට් කරන්න ඕන නැවත් කරන්න ගන්න විදිහක් නැහැ. ඩෙස්ක්ටොප් එක නම් ඕගොල්ලන්ට කාලුතින් කාඩ් එකක් ඕන නම් පරණ කාඩ් එකක් ගැලවුවා ඒකේ ඉක්මන් එකේ දැම්ම වික්කා ඊට පස්සේ වෙන ග්‍රැෆික් කාඩ් එකයි කරා. ඒ වගේ දේවල් ඉතින් මේ ලැප්ටොප් වල කරන්න අමාරුයි. ඉතින් ඕගොල්ලන්ට වෙනම එක්ස්ටර්නල් ග්‍රැෆික් කාඩ් එකක් පාවිච්චි කරන්නත් බෑ. ඕගොල්ලන්ට අප්ඩේට් කරනවා නම් කරන්න පුළුවන් එක්කෝ හාඩ් එක එක්කෝ RAM එක විතරයි. ඉතින් ඔයගොල්ලෝ පුළුවන් තරම් පළවෙනි ඉස්සලාම ගන්නකොටම ඔයගොල්ලන්ට පුළුවන් තරම් උපරිම හොඳම ලැප්ටොප් එක ගන්න try කරන්න. ඉතින් ගණන් අඩුම ලැප්ටොප් එක කියලා ඔයගොල්ලෝ ගන්න යන්න එපා. dual core සලරන් වගේ ඒවා අතරම කිසිම තේරුමක් නැහැ. ඔයගොල්ලන්ට පාවිච්චි කරනකොට ඔයගොල්ලන්ට ඒක පාවිච්චි කරලා තියෙනවා නම් ඔයගොල්ලෝ දන්නවා තිය ලැප්ටොප් මොනවාගේද කියලා. ඉතින් මම මේ වීඩියෝ එක කරේ කොහොමද ඉස්සලාම ලැප්ටොප් එක ඔයගොල්ලෝ තෝරගන්නේ කියලා ඉන්ට්‍රොඩක්ෂන් එකක්. අපි ඉස්සරහට තව මේ ගැන කතා කරමු කොහොමද තව ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ RAM එක ඔයගොල්ලන් කරන වැඩත් එක්ක තෝරගන්නේ, ඔයගොල්ලන්ගේ hard disk එක කොහොමද තෝරගන්නේ වැඩිපුර කල් පාවිච්චි කරන්නේ කියලා. එහෙනම් ඔයගොල්ලෝ මේක තරහ හිටිය myhub.lk එකත් එක්ක ඔයගොල්ලෝ මොන හරි ඉගෙන ගත්තා නම් මේ වීඩියෝ එකෙන් අපිට ලයික් එකක් දාන්න, subscribe කරන්න අපේ channel එකට.
එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු ඔයගලන්ට සුබ දවසක්.